Hi everyone, welcome to Fluentish English Academy. මේ channel එකේ ඕනම කෙනෙක්ට ලේසියෙන්ම English ඉගෙන ගන්න පුළුවන් විදියට තමයි lessons plan කරලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේ වගේ videos වලට කැමති නම් අනිවාර්යෙන්ම මේ channel එකට subscribe කරලා bell notification එකත් click කරන්න අමතක කරන්න එපා. Hi everyone, welcome back to my channel. අද lesson එකේ මම පෙන්නන්නම් commonly used advanced idioms නැත්නම් expressions 15ක්. මේවා movies වලයි TV shows වලයි ගොඩක් use වෙනවා. හැබැයි මතක තියාගන්න මේවා යාළුවන් එක්ක කතා කරනකොට හරි informal situations වල තමයි ගොඩක් use වෙන්නේ. ඒක නිසා formal situations වල use කරන්න එපා. Okay? So let's get started. ඉස්සලාම a blessing in disguise. A blessing in disguise කියන්නේ වෙස් වලාගත් ආශිර්වාදයක්. ඒ කියන්නේ මුලින් නරක ලෙස පෙනුනට අවසානයේදී ඒක හොඳ දෙයක් කියලා තේරුණාම තමයි අපි මේක use කරන්නේ. example එකක් හැටියට අපි කියමු ආව job එකෙන් අස් කරාට පස්සේ ඔයා business එකක් පටන් ගත්තා කියලා. ඉතින් ටික කාලයකට පස්සේ business එක දියුණු වුණාම ඔයාට කියන්න පුළුවන් losing my job was a blessing in disguise කියලා. මොකද job එක නැති වුණ එක අවාසනාවන්ත සිදුවීමක් වුණාට ඒ නිසානේ ඔයා business එක පටන් ගත්තේ. හරි ඊළඟට better late than never. better late than never කියන්නේ යම්කිසි දෙයක් කරන්න නැතුව ඉන්න එකට වඩා ප්‍රමාද වී හරි කිරීම හොඳයි. නැත්තං යමක් සිදු නොවනවට වඩා ප්‍රමාද වී හරි සිදුවීම හොඳයි. අපි කියමු යාළුවෙක්ට ගොඩක් කල් ඉඳන් හම්බ වෙන්න තිබුණ සල්ලි ටිකක් කොහොම හරි හම්බ වුණා කියලා. ඉතින් මේ විස්තරේ ඒ යාළුවා ඔයාට කිව්වොත් Jane finally paid me the money she owed me කියලා ඔයාට කියන්න පුළුවන් well better late than never කියලා. ඒ කියන්නේ පරක්කු වෙලා හරි හම්බ වුණ එක හොඳයිනි කවදාවත් හම්බ වෙන්නේ නැති එකට වඩා කියන එක. beat around the bush කියන්නේ කියන්න තියෙන දේ කෙලින් කියන්නේ නැතුව ඒ මාතෘකාව වටේ කතා කිරීම. ඒ වගේ අවස්ථාවක කියන්න පුළුවන් දෙයක් තමයි if you want something just ask. Don't beat around the bush. ඔයාට දෙයක් ඕනේ නම් මගෙන් කෙලින් අහන්න වගේ අදහසක් තමයි මේ ඉඩියම් එකේ තියෙන්නේ. මේ ඉඩියම් එක හැදුනේ පරණ කාලේ දඩයම් කරුවන් නැත්තම් හන්ටර්ස්ලා සතෙක් පඳුරක් අස්සේ හැංගුනාම ඒ සතාව එළියට ගේන්න කෙලින්ම පඳුරට ගහන්නේ නැතුව පඳුර වටේ කෝටුවකින් ගහනවා. ඒ මොකද කිව්වොත් කෙලින්ම පඳුරට ගහලා වැරදිලා මීමැස්සන්ගේ කූඩුවකට වැදුනොත් එහෙම ඒක අනතුරුදායක නිසා. Okay? හරි ඊළඟට bite the bullet. මේකේ තේරුම තමයි වේදනාකාරී, කරදරකාරී හෝ අප්‍රසන්න තත්වයක් නොවැළක්විය හැකි නිසා ඒ තත්වයට ධෛර්යයෙන් මුහුණ දීම හෝ පිළිගැනීම. example එකක් හැටියට ඔයා dentist ගාවට යන්න ආස නැත්තම් ඔයාට කියන්න පුළුවන් I hate going to the dentist but I'll just have to bite the bullet. ඊළඟට get out of hand. යම්කිසි දෙයක් පාලනය කළ නොහැකි වුණාම get out of hand use කරනවා අපි. example එකක් හැටියට අපි කියමු ආගේ ගෙදර water leak එකක් තියෙනවා කියලා. එතකොට කියන්න පුළුවන් we better call a plumber before the leak gets out of hand. ඒ කියන්නේ අපිට control කරන්න බැරි තරමට මේක දුරදිග යන්න කලින් plumber කෙනෙක්ට call කරමු. හරි number 6 වලට අපිට තියෙන්නේ benefit of the doubt. කවුරු හරි කෙනෙක් කියන දෙයක් තරමක් සැක සහිත වුණත් ඒ දේ විශ්වාස කරන්න තීරණය කිරීම. example එකක් හැටියට he said he was late because his car broke down and I gave him the benefit of the doubt. එයාගේ කාර් එක කැඩුන නිසා පරක්කු වුණේ කියලා කිව්වා. ඉතින් මට පොඩි සැකයක් තිබුණත් මං එයාව විශ්වාස කරන්න තීරණය කරා කියන තේරුම තමයි මේකේ තියෙන්නේ. හරි ඊළඟට it's not rocket science. කෙටියෙන් කිව්වොත් මේ දේ සංකීර්ණ දෙයක් නෙමෙයි. නැත්තම් මේ දේ තේරුම් ගන්න එච්චර අමාරු නැහැ.
අපි කියමු ගෙදර ලයිට් එකක් මාරු කරන්න ඕනේ කියලා. ඉතින් ඔයා මාරු කරන්න දන්නේ නැති නිසා යාළුවෙක්ට කතා කරලා උදව් ඉල්ලුවාම යාළුවා ඔයාට කියන්න පුළුවන් Don't worry, I'll show you how it's done. It's not rocket science. ඒකෙන් කියන්නේ බය වෙන්න එපා මං ඔයාට පෙන්නන්නම් මාරු කරන විදිහ. ඒක එච්චර අමාරු දෙයක් නෙමෙයි. හරි number 8 එකට තියෙන්නේ under the weather. Under the weather use කරන්නේ ඔයාට අසනීපයක් දැනෙනකොට. Example එකක් හැටියට I don't feel like going out today. I'm feeling a bit under the weather. මට අද එළියට යන්න හිතෙන්නේ නැහැ. මට චුට්ටක් සනීප නැති ගතියක් වගේ තේරෙනවා. නැත්නම් මට ටිකක් අසනීප ගතියක් දැනෙනවා. හරි ඊළඟට That ship has sailed. මේක අපි use කරන්නේ තවදුරටත් වෙනස් කරන්න බැරි තත්වයක් ගැන කතා කරන්න. Example එකක් හැටියට I've thought about going back to uni but I feel like that ship has sailed. මට ආයේ යුනිවර්සිටි යන්න හිතෙනවා හැබැයි මට හිතෙනවා ඒ අවස්ථාව දැන් පහු වෙලා කියලා. We'll cross that bridge when we come to it. මේකේ තේරුම තමයි යම්කිසි දෙයක් වෙන්න කලින් ඒ ගැන කරදර නොවි ඉන්න. Example එකක් හැටියට I don't know how we'll pay the bills if you get fired but we'll cross that bridge when we come to it. ඔයාව රස්සාවෙන් අස්කරොත් අපි bills ගෙවන්නේ කොහොමද කියලා මට තේරෙන්නේ නැහැ. හැබැයි ඒක වෙනකල් ඒ ප්‍රශ්නය ගැන දැම්ම කතා නොකර ඉමු. නැත්තම් ඒක වුණාම අපි ඒක ගැන කතා කරමු. Your guess is as good as mine. මේක use කරන්නේ ඔයා ප්‍රශ්නකට පිළිතුර දන්නේ නැති වුණාම. මේකේ තේරුම තමයි ඔයාගේ අනුමානය මගේ අනුමානය තරම්ම හොඳයි. Example එකක් හැටියට අපි කියමු යාළුවෙක් ඔයාගෙන් අහනවා Where's Jane කියලා. ඔයා Jane කොහෙද කියලා දන්නේ නැත්නම් කියන්න පුළුවන් Your guess is as good as mine. ඒ කියන්නේ මට කිසිම අදහසක් නැහැ. Wrap your head around something කියන්නේ අභියෝගාත්මක නුපුරුදු හෝ සංකීර්ණ ලෙස සලකන දෙයක් තේරුම් ගැනීම. Example එකක් හැටියට Jane was such a hard worker. I can't wrap my head around the fact that she got fired. Jane කොච්චර මහන්සි වෙලා වැඩ කළ කෙනෙක්ද. එයාව රස්සාවෙන් අස් කරපු එක මට කොහෙත්ම තේරෙන්නේ නැහැ. To get bent out of shape කියන්නේ ගොඩක් තරහ වීම නැත්තම් ගොඩක් කලබල වීම. Example එකක් හැටියට Tom was bent out of shape because his flight was cancelled. Tomගේ flight එක cancel වුණ ඉඳා එයාට ගොඩක් තරහ ගියලා හිටියේ. Let someone off the hook. Let someone off the hook කියන්නේ වරදක් හෝ නීති විරෝධී දෙයක් කරලා අහු වුණ කෙනෙක්ට දඩුවම් නොලබා යන්නට ඉඩ දුන්නම. නැත්තම් යම්කිසි වගකීමකින් කෙනෙක්ට ගැලවීමට ඉඩ දීම. Example එකක් හැටියට My teacher caught me cheating during the exam but she let me off the hook. මම එක්සෑම් එකේ කොපි කරලා ටීචර්ට අහු වුණාට හොඳ වෙලාවට ආමාව පනිෂ් කරේ නැහැ. හරි අන්තිමට you can say that again. You can say that again use කරන්නේ කෙනෙක් දැන් කියපු දෙයක් එක්ක ඔයා සම්පූර්ණයෙන් එකඟ වුණාම. Example එකක් හැටියට කවුරු හරි කිව්වොත් it's so hot කියලා ඔයාටත් හොඳටම රස්නේ නම් ඔයාට කියන්න පුළුවන් you can say that again කියලා. මං හිතනවා මේ ලෙසන් එක පැහැදිලි ඇති කියලා. පැහැදිලි නැත්නම් පල්ලෙහා comment section එකෙන් මගෙන් අහන්න පුළුවන්. එහෙනම් වෙනදා වගේම මේ ලෙසන් එක useful වුණා නම් like button එක click කරලා මේ වගේ තවත් lessons වලට එකතු වෙන්න ඕනේ නම් channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching. Bye.